අයිබෝන් කියලා ඔයාලා හැමෝම පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් කොරෝනා වෛරස් එකකින් හින්දා දැන් හැමෝම ගෙදරට වෙලා ඉන්න එකේ හැමෝම ගොඩක් laptop එක use කරනවත් ඇති. games ගහනවා ඇති, videos බලනවා ඇති, ඒ වගේම TV series බලනවා ඇති, ගොඩක් වැඩ කරනවා ඇති. ඉතින් laptop battery එක කොහොමද තව ටික කාලයක් save කරගන්නේ? එතකොට ඔයාලගේ battery life cycle එක කොහොමද save කරගන්නේ කියන වැදගත් දෙයින් මම ඔයාලට වීඩියෝ එකක් කරන්න හිතුවා. ඉතින් එකතු වෙන්න මේ NK Tech Show. හොඳයි. මම පළවෙනිට කියලා දෙන්නම් battery life cycle එක කියන්නේ මොකක්ද කියලා. අපේ battery එක හදන manufacture life cycle මෙච්චර ප්‍රමාණයක් ඔයාලට මේක පාවිච්චි කරන්න පුළුවන් කියලා. මේකෙන් කියන්නේ ඔයාලගේ battery 100%ක් charge කරලා 100ට බිඳුවට බහැපුවාම එක life cycle එකක් ඉවරයි. ඒ වගේ සාමාන්‍යයෙන් life cycle 1000 2000 හෝ 5000 අතර ප්‍රමාණයක් battery එකට තියෙන්න පුළුවන්. නමුත් මේ life cycle හරියටම පාවිච්චි කරනවා නම් ඒ කියන්නේ ඔයාලා 100ට charge කරලා 100ට බිඳුවට battery එක බස්සනවා නම් මේ life cycle එකක් සම්පූර්ණයෙන්ම ඉවර වෙලා යනවා. ඉතින් කොහොමද අපි මේ life cycles ඉවර වෙන්නේ නැති වෙන්නේ? මේ battery හරි විදිහට පාවිච්චි කරන්න කියන එක අපි හැමෝම දැනගන්න ඕන දෙයක්. ඉතින් අද මම කතා කරන්න සූදානම් වෙන්නේ මේ battery life cycle ඉතුරු කරගන්න කොහොමද කියන එක ගැන. පළවෙනි දේ තමයි අපේ battery එක 100ට 10ට වඩා බැස්සොත් අපේ battery life cycle එකක් ඉවර වෙනවා. ඉතින් ඒක ලොකු waste එකක්. අපි මේක ඉතුරු කරගන්නේ කොහොමද? එක ක්‍රමයක් තමයි අපිට battery එක දිහා widget එකක් දාලා මේ විදිහට බලාගෙන ඉන්න පුළුවන්. ඒක එක ක්‍රමයක්. නමුත් ඒකත් හරියන්නේ නැත්නම් අපිට notification එකක් එනවා battery එක බහිනකොට 100ට 10ට වඩා ඔයාගේ battery එක බහලා තියෙන්නේ charge කරන්න කියලා. මේ notification එක අපි set කරන්න ඕනේ මීට වඩා වැඩි level එකකට. ඒ කියන්නේ 120 වගේ level එකකට. මොකද 100ට 10 කියන්නේ ඔයාලගේ battery එක life cycle එකක් ඉවර වෙන්න ළඟයි. ඒක තේරුමක් නැහැ. එහෙනම් අපි මුලින්ම බලන්න ඕනේ කොහොමද මේ battery එකේ මේ notification එක වෙනස් කරන්න කියලා. එහෙනම් අපි battery saving tips එකක් එක්කම මේක කරගෙන යමු. පළවෙනි දේ තමයි ඔයාලගේ මෙන්න මේ විදිහට තියෙන system tray එකේ මේ battery icon එක ළඟ ඔයාලා click කරන්න ඕනේ. left click එක. එතන මේ විදිහට open වෙන window එකේ ඔයාලා battery settings කියන එක ඇතුළට යන්න. මෙහෙම ගියාට පස්සේ ඔයාලට දකින්න පුළුවන් මේ විදිහට මෙතන තියෙනවා turn battery saver on automatically if my battery falls below 30% කියලා. ඒ කියන්නේ මේ Windows laptops වල Windows system එකේ battery saver එකක් auto වෙනවා. ඒක ඔයාලට 30% වලදී on කරන්න පුළුවන්. නැත්නම් ඔයාලට මේ percentage එක වෙනස් කරන්න පුළුවන්. ඒක ඔයාලගේ භාවිතයත් එක්ක තමයි. කොහොමද මම මේක දාලා තියෙන්නේ 30% වගේ. හොඳයි. ඊළඟ එක lower screen brightness. මේකෙන් කියන්නේ brightness එක screen එකේ ඔයාලට පේන ප්‍රමාණය. ඒ කියන්නේ contrast brightness මේ දෙකම වගේ. brightness එක අඩු කරන්න. ඒ කියන්නේ laptop එකේ මේ විදිහට මේක අඩු කරන්න වැඩි කරන්න පුළුවන්. ඉතින් battery එක මේ 130ට වඩා බැස්සොත් ඔයාලගේ brightness එක අඩු කරලා battery එක save කරගන්න පුළුවන්. එහෙනම් මම මේකට ටික් එකක් දාලා තියෙන්නේ. ඊළඟ දේ තමයි ඔයාලගේ battery එක වැඩිපුරම බහින්නේ කොහොමද කියලා ඔයාලා හොයාගන්න පුළුවන් ඕන. ඒක කරන්නේ see which apps are affecting your battery life කියන එකට click කරන්න. ඕකේ මේ වෙලාවේ මගේ බැටරි එක මේ දේවල් වලට යූස් වෙනවා. අපිට කැමති නම් පුළුවන් මේ programs ටික දැනට යූස් වෙන එකෙන් අයින් කරලා දාන්න. සමහර දේවල් අපිට system tray එකෙන් අයින් කරන්න පුළුවන්. right click කරලා මෙන්න මේ වගේ right click කරලා quit හෝ exit කියන option එක දීලා. එහෙමත් නැත්නම් අපිට පුළුවන් මෙන්න මේ task bar එක උඩ click කරලා task manager ගිහිල්ලා මෙන්න මෙතනින් more details ඊට පස්සේ startup එකෙන් අපිට මේ අවශ්‍ය දේවල් disable කරන්න හෝ enable කරන්න option එකක් දීලා තියෙනවා. ඔයාලට ඕන නැති ටික මෙතෙන් disable කරපුවම ඔයාලගේ computer speed එකත් ගොඩක් වැඩි වෙයි. හොඳයි. ඊළඟට අපි බලමු battery notification එක set කරන්න කොහොමද කියලා. ඒක කරන්න නම් battery icon එක ළඟට ගිහිල්ලා right click කරන්න. යන power options. ඊට පස්සේ ඔයාලට තියෙනවා මේ වගේ plan එකක්. change plan settings click කරන්න. මේ click කරලා මේන window එකේදී ඔයාලට පුළුවන් ඔයාලගේ display එක battery එකෙන් තියෙද්දි කොච්චර වෙලාවකින් off වෙනවද එහෙම නැත්නම් plug කරලා තියෙද්දි කොච්චර වෙලාවකින් off වෙනවද කියන මේ ටිකත් set කරගන්න. මේකෙනුත් ඔයාලට battery එක save කරගන්න පුළුවන්. නමුත් මේකෙන් life cycle save වීමක් සිද්ධ වෙන්නේ නැහැ. ඊට පස්සේ ඔයාලා යන්න ඕනේ
change advanced power settings කියන option එකට මේක යටම තියෙන battery කියලා option එකක්. මේ plus icon එක click කරපුවම ඔයාලට දකින්න පුළුවන් low battery level කියන තැන. මේක මම දැන් මගේ 20% වලට check කරලා තියෙනවා. ඔයාලගේ මේක 10% ඇත්තේ. ඔයාලත් මේක 20% වලට check කරන්න. එතකොට ඔයාලගේ battery life cycle එක battery life එක 120ට බහිනකොට ඔයාලට notification එක එනවා. දැන් මේක plug කරන්න වෙලාව හරි කියලා. ඕකේ කරන්න. ඕකේ කරන්න. ඊළඟ ටිප් එක තමයි ඔයාලගේ බැටරි එක charge කරන්න පටන් ගත්තාම ඒක ආයෙ ගලවන්න නැතුව charge කරලම තියන්න. මොකද ඔයාලගේ laptop එකේ බැටරි එක 100%ක් charge වෙච්චාම automatically බැටරි power එක use කරන එක අතහැරලා දාලා කම්පියුටරේ පටන් ගන්නවා direct power supply එකකින් වැඩ කරන්න. මේක ඔයාලගේ VGA එකට හොඳයි. සමහර laptop වල VGA on වෙන්නේ power supply එක දුන්නාට පස්සේ. අපි ගොඩක් වෙලාවට කරන වැරදි දෙයක් තමයි අපිට game එකක් වගේ ගහන්න ඕන වෙච්චාම 50% වලදී බැටරිය තිබ්බත් ගිහිල්ලා power supply එක on කරලා එතකොට VGA එක on වෙනවනේ. ඊට පස්සේ game එක පටන් ගන්නවා. මේක බැටරියට ගොඩාක් බලපානවා නරක විදිහට. ඔයාලා දන්නවා ඇති දැනට බැටරියක් රුපියල් 10000ක් විතර වෙනවා ගන්න ගියත්. ඉතින් ඒක ලොකු පාඩුවක්. අපි බැටරි ලයිෆ් සයිකල් එක අපි ඉතුරු කරගන්න ඕන. මේක තමයි මගේ තුන්වෙනි ටිප් එකේ මම කියන්න ලෑස්ති වෙන්නේ. ඔයාලගේ බැටරි එක මිඩල් ලෙවල් එක තියලා charge කරන්න හොඳ නැහැ. මේකෙන් දේවල් දෙකක් වෙනවා. එකක් මම අර කලින් කියපු එක. ඔයාලගේ බැටරි ලයිෆ් සයිකල් එකට මේ ගොඩාක් තදට දරුණුවට බලපාන්න පුළුවන්. අනික ඒක good practice එකකුත් නෙවෙයි. එතකොට දෙවෙනි එක මේ බැටරි ලයිෆ් සයිකල් එක ඔයාලා 50% තියලා 100ට charge කරොත් මේ සිස්ටම් එකෙන් සේව් කරගන්නවා පණිවිඩයක් මේ බැටරිය 50% ඉඳන් 100ට තමයි charge වෙන්නේ. එතකොට ඔයාලගේ බැටරිය ඔයාලා 50% වල බස්සපුවාම ඔයාලගේ තවත් 50% තියෙනවා බැටරියේ. ඒ ටික ඔයාලට කවදාවත් පාවිච්චි කරන්න බැරිව යනවා. ඒ දේ මට වුණා. ඒක නිසා මම ඒක ගැන හොඳටම දන්නවා. ඒ දේ කරගන්න එපා. ඒ කියන්නේ ඕක වෙන්නේ ගොඩක් වෙලාවට මිඩල් ඒ කියන්නේ බැටරිය සාමාන්‍යයෙන් 150ක් 140ක් වගේ තියෙන ලාග අපි ෆුල් charge කරලා ඒ විදිහට දිගටම කරගෙන ගියොත් තමයි. ඊළඟ ප්‍රශ්නේ තමයි ඔයාලා ලැප්ටොප් එක පාවිච්චි කරන්න නැතුව ගොඩක් කල් අයින් කරලා තියෙනවා කියලා හිතන්න. මාස 3ක් වගේ. එහෙම වෙද්දී ඔයාලගේ ලැප්ටොප් එකේ බැටරිය සවුත් වෙන්න ඉඩ තියෙනවා. මේකට කරන්න තියෙන හොඳම දේ තමයි බැටරිය 100ට බස්සලා අයින් කරලා තියන්න ඕනේ. එහෙම නැත්නම් 150ට බැටරිය බස්සලා මේක අයින් කරලා තියන්න ඕනේ. කවදාවත් 100ට charge කරලා ලැප්ටොප් එක අයින් කරලා තියන්න එපා. ඊළඟ බැටරියට බලපාන නරකම දෙයක් තමයි heat එක කියන්නේ. උෂ්ණත්වය. අපේ කම්පියුටර් වැඩ කරද්දී ගොඩාක් heat වෙනවා. මේක බැටරියට නරක විදිහට බලපාන්න පුළුවන්. ඉතින් අපි මේක නවත්තගන්නේ කොහොමද? ඕනම ලැප්ටොප් එකක් යට හෝ සයිඩ් එක තියෙනවා එයා වෙන්ට්ස්. මේවා තියෙන්නේ උෂ්ණත්වය වැඩි. හුලං ටික පිට කරලා අපේ සාමාන්‍ය වාතයේ තියෙන හුලං ටික ඇදලා අරගෙන ලැප්ටොප් එක කූල් කරන්න. එතකොට මෙයා එයා වෙන්ට්ස් බ්ලොක් වුණොත් ඇතුලේ තියෙන හීට් එක ගොඩක් වැඩි වෙලා ඒක බැටරියට නරක විදිහට බලපාන්න පුළුවන්. අපි කරන වැරදි දෙයක් තමයි ඇඳක් උඩ වගේ ෆ්ලැට් සර්ෆස් එක ලැප්ටොප් එක normally තිබ්බොත් මේ එයා වෙන්ට්ස් බ්ලොක් වෙන්න පුළුවන්. මේසයක් උඩ නම් කමක් නැහැ. මොකද මේසයක් උඩ තිබ්බා කියලා සම්පූර්ණයෙන් බ්ලොක් වෙන්නේ නැහැ. ලැප්ටොප් එක යන්තම් හරි උඩකින් තියෙනවා. මේ ඒ වගේම කවුච් වල කුෂන්ස් වල මේ ලැප්ටොප් එක තියන්න එපා. මෙහෙම කරොත් බැටරිය හීට් එක වැඩි වෙලා බැටරි ආයු කාලයත් ගොඩක් අඩු වෙන්න පුළුවන්. ඉතින් අපි බැටරි ලයිෆ් සයිකල් එක ආරක්ෂා කරගන්න ඕන බැටරිය සවුත් වෙලා යන්න කලින්. ඒක තමයි අපිට කරන්න තියෙන හොඳම දේ. ඉතින් අදට එනම් මගේ වීඩියෝ එක මම මෙතනින් නවත්තනවා. හිතනවා ඔයාලට ප්‍රයෝජනවත් දෙයක් මේ වීඩියෝ එකෙන් ගන්න පුළුවන් වෙයි කියලා. ඔයාලට ප්‍රයෝජනවත් දෙයක් ගන්න පුළුවන් නම් මේ වීඩියෝ එක හෙල්ප්ෆුල් නම් ඔයාලට මේකට ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් අපි ආයෙත් හම්බෙමු. ගොඩක් ස්තුතියි මේ වීඩියෝ එක බැලුවට.